Hi guys, ඔයාලා හැමෝම මම ගෙම්බා channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම රිවිව් කරන්න යන්නේ Samsung Galaxy Buds 2 එකක්. මේක හොඳ choice එකක්ද? Galaxy Buds 2 Pro එකත් එක්ක බලනකොට මේක ගන්න එක වටිනවද කියලා. ඇත්තටම මේ Galaxy Buds 2 design එක නම් සුපිරි compact light weight case එකක්. එළියෙන් ඇත්තටම ෂයින් වුණත් ඇතුළතින් මැට් ෆිනිෂ් එකක් තියෙනවා. ස්මූත් හින්ජ් එකක් එක්ක ප්‍රීමියම් ලුක් එකක් තියෙනවා. Buds 2 Pro එකක් එක්ක කම්පෙයාර් කළාම මේක ටිකක් සිම්පල්. මේක ගොඩක් අයට හොඳට ෆිට් වෙන ඉයර්බඩ්ස් එක. සුපර් ලයිට් වෙයිට්. තමන්ට හරියන ඉයර් ටිප් ගලපලා දැම්මොත් ජිම් එකේදී ජොගින් කරද්දී එහෙම මේක වැටෙන්නේ නෑ. Samsung ගැන කියනවා නම් සවුන්ඩ් ක්වොලිටි එක ගැන කියන්න දෙයක් නෑ. Buds 2 වල 2-way dynamic speakers තියෙනවා. ක්ලීන් බේස් එක නම් පංචි. ANC එහෙම නැත්නම් active noise cancellation තියෙනවා. ඒක ලවුඩ් එන්වයරන්මන්ට්ස් වලට ගොඩක් වටිනවා. කෝල් ක්වොලිටි වලට එනකොට මයික් එක හොඳයි, voice clear, background noise cut කරලා තියෙනවා. Samsung කියන විදිහට AI noise reduction එකක් තියෙනවා. ඒත් windy environments වලට නම් ටිකක් improve කරන්න තිබුණා. Samsung ලා කියන විදිහට සිංගල් චාර්ජ් එකකින් 5 hour playback එකක් සහ කේස් එකෙන් තව 15 hours extra battery එකක් තියෙනවා කියලා. ඒ වගේම Galaxy wearable app එකෙන් ඔයාලට මේ කස්ටමයිසේෂන්ස් කරගන්න පුළුවන්. Samsung Galaxy Buds 2 කියන්නේ තාමත් budget friendly active noise cancellation තියෙන earbud set එකක්. Premium features තියෙනවා. අතිශයින්ම light weight, solid sound quality තියෙන එකක්. Galaxy Buds 2 Pro වගේ premium features නැති වුණත් Galaxy Buds 2 එක වටින earbuds දෙකක්. Galaxy Buds 2 ගැන ඔයාලට මොනවද හිතෙන්නේ? ඔයාලගේ අදහස් පල්ලෙහා කමෙන්ට් එකේ දාන් යන්න. මේ වීඩියෝ එක ලයික් කරලා ෂෙයා කරලා තවත් ටෙක් රිවිව්ස් බලන්න මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා. බලපු හැමෝටම thank you..